ඔයාට හීනෙන් චූ බරක් එනවා. බලද්දි ලැට් එකක් නෑ. ඉතින් උදේ නැගිටලා බලද්දි ඇඳේ චූ ගිහින්. හරියට හරි. අපි තමා ගල් හොයන්න ගිය කොල්ලෝ. කොහොමද මල්ලි ඒක? ඔයාලාට මොන ජාතිය ගල්ද ඕනේ? ඔයාලා ගාව බ්ලොක් ගල් තියේද? තමුසෙලා කවුද අපෙන් බ්ලොක් ගල් ඉල්ලන්න? පලයන් මං ලියන්න. මොකද තටමන්නේ? උදේ කක්ක දැම්මේ නෑනේ. ඔයා මේකට කැමතිද මල්ලි? මේක තමා. මේ මොකද්ද මේ? ඒයි ඔයා දන්නවද මේක මොකද්ද කියලා? ඕකට කියන්නේ ෆෝන් එක කියලා. ඕකෙන් කට්ටියට කෝල් ගන්න පුළුවන්. එතකොට මේ බොත්තම් වලින් මොකද කරන්නේ? ග්‍රූට් ඔය ගේම් ගහන එක පැත්තකට දාපිය දැම්ම. I am Groot. මං කිව්වා නේද ඇඳුම හදද්දි පස්ස පැත්තෙන් හිලක් දාන්න කියලා. මට කක්ක බරයි. මං දැන් මොකද්ද කරන්නේ? සබ්ස්ක්‍රයිබ් කරපියන්. දැම්ම. ටෝනි මොකක්ද තමුසේ යට ඇඳුම් හෝදන්නේ නැතුව අඳින්නේ? ඒක මගේ හැටි. උඹත් ආවද කොල්ලා? ඇයි තුගේ ඇස් පේන්නේ නැද්ද? කොල්ලෝ බොක්කේ මැදපන්. අනේ මාව මරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරපියන්. දැම්ම.